තෙරුවන් සරණයි යාළුවනේ. මේ සඳගිරි මහා සෑය ලොකු ස්වාමීන් වහන්සේගේ අනුග්‍රහයෙන් දකුණේ සිට වියළිසලාක රැගෙන කඩවත රන්මුතුගල පන්සලට පැමිණ වියළිසලාක ජලය ජල බෝතල් ලොරි වලට පැටවීම සඳහා මාත් සහභාගී වුණා. ඉතින් සෑහෙන පිරිසක් ඇවිල්ලා හිටියා එම මේ පින්කමට. පින්කමක් කියන්නේ අපේම සහෝදර සහෝදරියෝ අවපැන් වෙලා සිටින මහනුවර දිස්ත්‍රික්කය සඳහා එම වියළිසලාක ලොරි 25ක පටවා ඒවීමට තමයි අපි උන්වහන්සේට උදව් උපකාර කිරීමට මමත් ගියේ. උන්වහන්සේගේ වීඩියෝ එකක් දැකලා මමත් රන්මුතුගල පන්සලට ගියා කඩවත. මේ ඔබට පේන්නේ ලොරි ටික කොළඹ නුවර මාර්ගයේ යන විදිය. ඉතින් හැමෝටම ගොඩක් පිං.